ආයුබෝවන්, සුබ දවසක්. ලස්සන වයිට් ලිනන් සාරි ටිකක් අරන් එන්න හදන්නේ. වයිට් එකේ ලස්සන බෝඩර් එකක් තියෙන එම්බ්‍රොයිඩර් ඩිසයින් එකක් ගිය සාරි එකක් ටසල් එකකුත් එක්ක තියෙනවා. මෙන්න මේ විදිහට මං මේ පෙන්නන හැම සාරියම බෝඩර් එක මෙන්න මේ වගේ තියෙනවා. ලස්සන බෝඩර් එකක් තියෙනවා. මේ විදිහට ලස්සන ඩිසයින් එකක් ගිහිල්ලා තියෙනවා මුළු සාරිය පුරාවටම. එකින් එකට වෙනස් ඩිසයින් යනවා. සාරිය පුරාවට මෙන්න මේ වගේ තියෙනවා ලිනන් ෆැබ්‍රික් එකක්. මේක වයිට්. ඕෆ් වයිට් එකක් එන්නේ, ලස්සන වයිට් එකක්. ඉතින් ඇඳහම හරි ලස්සන පන්සල් එක තියෙන ෆන්ක්ෂන් එකකට, පන්සලක තියෙන පින්කමකට වුණත් අඳින්න බැරි කමක් නෑ මේ විදියට. මේ මෙන්න මෙහෙම තමයි එන්නේ. අලුත්ම සාරි ටික ඔයාලට පෙන්නන්නේ රුපියල් 5500යි. ගෙනල්ලා තියාගන්න අනිවාර්යයෙන්ම වටිනාකම 11000යි ඔයාට. ඔයාට හොඳේ. මේ විදියට ප්ලීට් කරාමත් අර බෝඩර් එකත් එක්ක හරි ලස්සනට එනවා. හරිම ලස්සනයි සාරි එක. මේ විදියට ප්ලීට් කරාම ඔයාට ලිනන් ෆැබ්‍රික් එකක් මෙන්න මේ විදියට මුළු සාරිය පුරාම වර්ක් එක තියෙනවා. කැන්ඩියන් අඳිනවට වඩා ඉන්දියන් වලට තමයි හොඳ. මොකද කැන්ඩියන් වලට කියලා වෙනම හෙඩ් පීස් එකක් නෑ. මේ විදියට ලස්සනට එනවා. ඉතින් කඩා හැලීමක් වෙන්නේ නැහැ. ඔයා ඉතින් දන්නවා අවබෝධය තියෙනවා. ඔබට මෙන්න ජැකට් එකත් එක්ක තමයි සාරිය තියෙන්නේ. හය මාර හය තුන් කාලක් එන ජැකට් එකත් එක්ක එනවා. ඔන්න අංක 1 ලස්සන සාරි එකක්. අංක දෙකට යනකොට ඒ වගේම ලස්සන තවත් එකක් මෙන්න මේ විදියට බෝඩර් එක ඇවිල්ලා මම පැකින් එක දැන් ගලවන නිසා ඔයාලට මේ විදියට පෙන්නනවා. මේ සීක්වින්ස් ත්‍රෙඩ් එකයි සීක්වින්ස් එකයි දෙකම එකට යන්නේ මේ විදියට සාරි එක. හරි. එතකොට මේ සාරි එකත් මෙන්න මේ විදියට තමයි එන්නේ. මම පැකින් ගලවන්නම්. හොඳේ, පැකින් ගලවලා පෙන්නන්නම්. දැන් තමයි පැකින් ගලවන්නේ. ඔයාලට පේන්නේ නැති මේ කඩදාසි ඔක්කොම අපි අයින් කරනවා එතකොට මේ. හරිම ලස්සන සාරි එකක්. වයිට් හොයන අයට ඉක්මන් කරලා අරගන්න, අතපසු කරගන්න එපා. එකක් කොහොම හරි ගන්න. එච්චරම ලස්සන සාරි ටිකක් තමයි මේ අංක දෙකටත් දෙන්නේ. ඊගාවට අංක තුන. අංක තුනට යනකොට ඔයාට මෙන්න මේ විදියට. ඒකෙම තව ඩිසයින් එක වෙනස් වෙනවා. ඉතින් මේකෙන් එකක් හරි එකක් ගන්න. මොකක් හරි සාරියක් ගන්න. මොකද අතපසු කරගන්න එපා. මොකද අනිවාර්යයෙන්ම සාරි ටික වාෂ්ප වෙනවා. සාරි 50ක් විතර තමයි ඇවිල්ලා තියෙන්නේ මේකෙන්. දවසෙන් වාෂ්ප කරන්න පුළුවන් සාරි එකක්. වාෂ්ප කරන්න පුළුවන් සාරි එකක් මේ විදියට. මේ වැදගත් විදියට අඳින්න පුළුවන් මේ. හරිම වැදගත් සාරි එකක් මේ. බලන්නකො ඔයාට මේ. හරි එහෙනම් ඔන්න සාරියේ ඩිසයින් එක පෙන්නුවා. දැන් මම මෙහෙම පෙන්නුවාට පස්සේ ඔයාට ආයි ඊළඟ සාරි ටික මං දිග අරින්න නැතුව පෙන්නන්නද? අපි ඔයාට මෙහෙම පෙන්නන්න. හරි. දැන් දැක්කනේ. අංක හතරට යනකොට මෙහෙම දැක්කහම ඇති. මේක තමයි ඩිසයින් එක එන්නේ සාරියේ. මේක තමයි බෝඩර් එක එන්නේ. ලස්සන බෝඩර් එක මේ විදියට සාරිය පුරාම මෙන්න මේ ඩිසයින් එක එනවා. ටසල් එකක් තියෙනවා මේ විදියට. ඉතින් ඔන්න මේකත් ඔයාට මේ විදියට කැන්ඩියන් නම් අඳින්න අමාරුයි. මොකද කැන්ඩියන් වලට පල්ලුවක් නැති නිසා මේ විදියට මේ සාරියක් තියෙනවා ඔයාට. අපි මෙහෙම පෙන්නමු. ඊට පස්සේ අංක පහ. අංක පහේදී නැවතත් මේ විදියට මේ ලස්සනයි ආ එම්බ්‍රොයිඩරි ඩිසයින් එක. අංක පහ මේ විදියට මේකක් තියෙනවා ඔයාට. මං ඔයාට ඔයා හොඳට තමයි මේක ඉතින් අපි කෙලින්ම එකපාරම දිග ඇරලා එවන්න පුළුවන් නේ. චෙක් කරලා මෙවන්න. මෙහෙම පෙන්නන්නම්. හොඳ එක වගේනේ. පොඩි පොඩි වෙනස්කම් තියෙන අංක පහ. අංක හය. අංක හයේදී මෙන්න මේ විදියට ඒ සාරියෙම තවත් ලස්සනයි. අංක හය. අංක හත. අංක හතේදී මෙන්න මේ විදියට. හොඳේ. දැන් මුල එක පෙන්නපු ඉඳ අදහසක් ගන්න. හොඳේ. මේ විදියට මේ තියෙන ඔන්න ලස්සන සාරි එකක් අංක හතරත් මම පෙන්නුවා. ඊට පස්සේ හරි. ඊට පස්සේ අපි අංක අටට පෙන්නනවා මෙන්න මේ වගේ ලස්සන තවත් කොටන් සාරි එකක්. මෙන්න හෙඩ් පීස් එක මේ විදියට එනවා කැන්ඩියන් අඳින අයට මේ වගේ හෙඩ් පීස් එකක් සහ මුළු සාරිය මේ කොටන් මැටීරියල් එකක්. 5990 මේක 8000 ගානක සාරි එකක් 5990ට ඔයාට මේ වගේ ලස්සන එම්බ්‍රොයිඩර් ත්‍රෙඩ් ඩිසයින් එක ඔයාට හම්බ වෙනවා. මේ තියෙන්නේ. මේක තමයි බෝඩර් එක. මේකත් වටින සාරි එකක්. ඔයාට හම්බ වෙන්නේ. ඔයාට වටින සාරි එකක් හම්බ වෙන්නේ රුපියල් 5990යි. අපි මේකේ වීඩියෝ එකක් කලින් දාලා තියෙනවා. ඒකත් බලන්න. 8 අංක නවයට යනකොට නැවතත් ඒ සාරියක්ම තවත් ලස්සනයි. මාරම ලස්සනයි, මාර වටිනවා. අන්කොමන් සාරි අඳින්න කැමති අය විතරක් මේව ඇනුම් කරගන්න එන්න ෂොප් එකට. හරිම ලස්සන බෝඩර්, හරිම ලස්සන සාරි ටිකක් තියෙනවා. මේක කොටන් මැටීරියල් එකක් යන්නේ. එහෙනම් ඔන්න ජැකට් එකත් එක්කම තමයි එන්නේ. අංක 10ට යනකොට මෙන්න මේ විදිහට ඔයාට සාරිය හම්බ වෙනවා. හරිම ලස්සන සාරි ටිකක්. වැඩිය පෙන්නන්න දෙයක් නෑ. මේකේ වෙනම තව වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ඉතින් මේකේ සාරි ගොඩක් ඇවිල්ලා තියෙන නිසා ඔයාට 5900 කියන්නේ චූටිම ගාණක් මේ සාරි වලට. මේවා ඊට වඩා මිනිහට දැන් මේවා ඔයාට හැමතැනම ගියාට හොයන්න නෑනේ. හැම ෂෝරූම් එකකම හොයන්න නැති සාරි. කවුරුත් කැමති හැමෝම අඳින්න නැති ඒවා අඳින්න. හැමෝම අඳින්න නැති ඒවා අඳින්න නම් නිතිකයත් එක්ක එකතු වෙලා ඉන්න ඕනේ. ඩෙලිවරි ගාස්තුව 350යි. WhatsApp එකක් දාලා ඇනවුම් කරගන්න. ෂොපින් කරනවා නම් එන්න නිතිජය සාරි, නිතිජය ක්ලෝතින් ෂොප් දෙක ළඟ ළඟ මූණට මූණ තියෙනවා. සාරිත් අරගෙන ඇඳුමුත් අරගෙන ඔයාට සතුටින් යන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු..